ගම්පහෙන් අඩුවට විකුණන නිවසක විස්තර තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්මම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඔන් කරලා තියාගන්න. එතකොට අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඒ වගේම අපේ WhatsApp group එකත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ඒකේ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මේ නිවස ගත්තොත් වේයන්ගොඩ වදුර මාලිගාදැන්න කියන ප්‍රදේශයේ තමයි තියෙන්නේ. වේයන්ගොඩ නගරයට කිලෝමීටර් 3යි, වදුර වහන්දියට කිලෝමීටර් එකහමාරයි. වේයන්ගොඩ මාලිගාතැන්න බස් පාරට මුහුණලා තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ජලය විදුලිය සහිතයි. පැවරුම් ඔප්පු සහිත පර්චස් 12.5ක ඉඩමක් මේක. නිවස ගැන කිව්වොත් නිදන කාමර දෙකක්, සාලය, මුඩුතැන් ගෙය, පිටතින් ටොයිලට් එකක් තියෙනවා යාළුවනේ. මිල ලක්ෂ 25යි කියන්නේ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මේ නම්බර් එකෙන් සම්බන්ධ වෙන්න 078 222 0222. WhatsApp මාර්ගයෙන් සම්බන්ධ වෙනවා නම් 078 222 0222. ඔයාලටත් මේ වගේ නොමිලේ දැන්වීම් පළ කරගන්න අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. පහත දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරගන්න තියෙන්නේ. අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.